නිවේදන අංක 2 පාර්ලිමේන්තු මන්ත්‍රී ගරු වෛද්‍ය රාමනාදන් අර්චුනා මහතා විසින් මෙම සභාව තුළදී හා ඉන් පිටතදී විශේෂයෙන් සමාජ මාධ්‍ය භාවිතා කරමින් පුද්ගලයන්, පුද්ගල කණ්ඩායම් හා විවිධ සංවිධානවලට එරෙහිව ඉතා පහත් පෙළේ වචන භාවිතා කරමින් සිදු කරනු ලැබ ඇති හා සිදු කරමින් පවතින විවිධ මතභේදාත්මක සහ අවමන් සහගත ප්‍රකාශ හේතුවෙන් පුද්ගලිකව විවිධ පුද්ගලයන්ට සහ විවිධ සමාජ හා ජන කණ්ඩායම් වලට ඇති වී තිබෙන අසහනකාරී තත්ත්වයන් පිළිබඳ මා වෙත විවිධාකාරයෙන් කරන ලද පැමිණිලි කිරීම් පිළිබඳව මෙම සභාවට පැහැදිලි කිරීමක් කිරීමට කැමැත්තෙමි. ගරු වෛද්‍ය රාමනාදන් අර්චුනා මන්ත්‍රීවරයා විසින් පෞද්ගලිකව කාන්තාවන් ඇතුළු විවිධ පුද්ගලයන්, විවිධ සමාජ කණ්ඩායම් සහ ආගමික කණ්ඩායම් ඉලක්ක කරමින් එල්ල කරන ලද විවිධ අවමන් සහගත අශෝභන සහ දැඩි මතභේදාත්මක ප්‍රකාශ සම්බන්ධව විවිධ පුද්ගලයන්, විවිධ සමාජ සංවිධාන එසේම මෙම උත්තරීතර සභාව නියෝජනය කරන ආණ්ඩුව සහ විරුද්ධ පාර්ශවයේ මහජන නියෝජිතයන් ඇතුළු විවිධ පාර්ශවයන් මා වෙත පෞද්ගලිකව පැමිණිලි කොට එකී ප්‍රකාශ සම්බන්ධයෙන් ඔවුන්ගේ දැඩි අප්‍රසාදය, කනස්සල්ල හා කනගාටුව පළ කර ඇති තිබෙන අතර එවැනි ක්‍රියා සම්බන්ධව මෙම උත්තරීතර සභාවේ ප්‍රධානියා වශයෙන් නිසි පියවර ගන්නා ලෙස මා වෙත මේ වන විටත් ඉල්ලීම් රාශියක් ඉදිරිපත් කර ඇති බව මෙම සභාවේ දැන ගැනීම පිණිස සඳහන් කරනු කැමැත්තෙමි. විශේෂයෙන්ම මෙම උත්තරීතර සභාව නියෝජනය කරන මහජන නියෝජිතයෙකු ලෙස හිමිව තිබෙන වරප්‍රසාද භාවිතා කරමින් මෙම සභාවට පැමිණෙන පිළිතුරු ලබා දිය නොහැකි පිරිස් සම්බන්ධව මෙන්ම මෙම සභාව නියෝජනය කරනු ලබන වෙනත් මහජන නියෝජිතයන් සම්බන්ධයෙන් මෙන්ම වෙනත් විවිධ බාහිර සමාජීය හා ආගමික සංවිධාන ඇතුළු විවිධ ජන කණ්ඩායම් හා ජන කොට්ඨාස ඉලක්ක කර ඉතාමත් පහත් මට්ටමේ වචන භාවිතා කරමින් ඔවුන්ගේ පුද්ගලික ජීවිතවලට අතිශය බලපානු ලබන මෙවැනි අවමන් සහගත ප්‍රකාශ සම්බන්ධව කතානායකවරයා වශයෙන් මගේ බලවත් අප්‍රසාදය පළ කරමි. මෙම උත්තරීතර සභාව නියෝජනය කරනු ලබන මහජන නියෝජිතයෙකු ලෙස කරනු ලබන මෙම අවමන් සහගත සහ අශෝභන ප්‍රකාශ මගින් ආයතනයේ උත්තරීතර භාවයට බලවත් කැළැල්ලක් හා අවමානයක් සිදුවන බවත් මම අවධාරණය කිරීමට කැමැත්තෙමි. තවද ඒ තුළින් ජාතික සමගියට හා සංහිඳියාවට බලවත් හානියක් සිදුවන බවත් සඳහන් කිරීමට කැමැත්තෙමි. මෙවැනි ප්‍රකාශ කිරීමෙන් වළකින ලෙස අවස්ථා කීපයකදීම අදාළ මන්ත්‍රීවරයාට මම විසින් විවිධාකාරයෙන් අවවාද කර ඇතත් එකී උපදෙස් පිළිගෙන කටයුතු කරන ආකාරයක් පෙන්නුම් කිරීමට අදාළ මන්ත්‍රීවරයා විසින් මුළුමනින්ම අපොහසත් වී ඇති බවත් මම නිරීක්ෂණය කරමි. මන්ත්‍රීවරයා විසින් සිදු කරනු ලබන මෙම ක්‍රියා පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝගවල විධිවිධානයන්, පාර්ලිමේන්තුවේ බලතල හා වරප්‍රසාද පනතේ විධිවිධානයන් සහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ චර්යා ධර්ම සංග්‍රහයේ ඇතුළත් විධිවිධාන මෙන්ම චිරාත් කාලයක් සිට පැවත එන පැරණි පාර්ලිමේන්තු සම්ප්‍රදායන්ට මුළුමනින්ම පටහැනි හා අනුකූල නොවන බව මෙහිලා විශේෂයෙන් අවධාරණය කරමි. දිගින් දිගටම ගරු වෛද්‍ය රාමනාදන් අර්චුනා මන්ත්‍රීවරයා විසින් කරනු ලබන මෙම ප්‍රකාශ පිළිබඳ ඉතා ගැඹුරින් අධ්‍යයනය කිරීමෙන් හා සලකා බැලීමෙන් අනතුරුව ඒ ජාතික සමගියට හා සංහිඳියාවට එල්ලවන තර්ජනද සැලකිල්ලට ගෙන කතානායකවරයා ලෙස මා වෙත ස්ථාවර නියෝගවල විධිවිධාන ප්‍රකාරව පැවරී ඇති බලතල වලට අනුකූලව 2025 මාර්තු 20 වෙනි 20 21 අප්‍රේල් 8 9 සහ 10 හා මැයි 6 7 සහ 8 යන පාර්ලිමේන්තු රැස්වීම් පැවැත්වෙන දින 8 තුලදී ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී වෛද්‍ය රාමනාදන් අර්චුනා මහතා විසින් පාර්ලිමේන්තුව තුලදී සිදු කරනු ලබන කිසිදු ප්‍රකාශයක් ශ්‍රව්‍ය දෘශ්‍ය හා සමාජ මාධ්‍යවල සජීවී විකාශය කිරීම අත්හිටුවීමට කටයුතු කරන ලෙස මම නියෝග කරමි.. තවද අවස්ථානුකූලව මන්ත්‍රීවරයා විසින් සිදු කරනු ලබන එවැනි අවමන් සහගත අශෝභන සහ පහත් පෙළේ වචන යොදා ගනිමින් කරනු ලබන ප්‍රකාශ සියල්ල හැන්සාඩ් වාර්තා වලින් ඉවත් කිරීමට පියවර ගනු ලබන බවත් වැඩිදුරටත් මෙම සභාවට දැනුම් දීමට කැමැත්තෙමි. තවද මෙලෙස සජීවී විකාශය අත්සිටුවීමට කටයුතු කරන කාලය තුළදී මන්ත්‍රීවරයා විසින් පවත්වනු ලබන කතාවල අන්තර්ගතය සහ සිදු කරනු ලබන ප්‍රකාශ පිළිබඳව සැලකිල්ලට ගෙන එම තාවකාලික අත්හිටුවීම ඉවත් කිරීම පිළිබඳව සලකා ලබනු බවත් වැඩිදුරට සඳහන් කිරීමට කැමැත්තෙමි.